Hi everyone, how are you? Welcome to Speak Up with Nuwan. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ common English phrases 20ක්. මේ 20 ඔයාට ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඔයා English ඉගෙන ගන්න කෙනෙක් නම්, ඒ වගේම English රටකට relocate වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම්, සහ foreignersලත් එක්ක නිතරම English කතා කරන කෙනෙක් නම්. වීඩියෝ එක අවසානයේදී ඔයාට පුළුවන් වෙනවා මේ English phrases 20 හොඳට කතා කරන්න. English phrases 20ක් කියුවට ඒ 20 ප්‍රයෝජනවත් වෙයි ඔයාට ගොඩාක් තැන්වල පහසුවෙන්ම English හසුරවන්න නැත්නම් තව කෙනෙක් එක්ක communicate කරගන්න. මේ වීඩියෝ එක මුලින් ඉඳන් අගට බලන්න අල්ලගන්න මේ English phrases 20 ඒ වගේම ඔයාගේ පහසු වෙනුවෙන් මම PDF එකක් ඔයාලට දෙනවා. මගේ නම්බර් එක දාලා තියෙනවා මේ වීඩියෝ එක මැද. ඔයා ගන්න නම්බර් එක message එකක් දාන්න WhatsApp එකේ මම ඔයාට ඒ PDF එක share කරා. Without further ado, let's get started. Phrase number 1. It's very kind of you. ඔයාට කාට හරි thank you කියලා කියන්න ඕන. ඒ කියන්නේ යම්කිසි support එකකට, help එකකට එවෙනුවෙන් ඔයාට කියන්න ඕනේ ආට බොහොම ස්තුතියි. Thank you very much කියන එක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් phrase එකක් තමයි it's very kind of you. Thank you very much for helping me. It's very kind of you. Phrase number 2. Thanks in advance. මෙතනදී මම අදහස් කරන්නේ අනාගතයේදී යම් කිසි දෙයක් කරගැනීමේ බලාපොරොත්තු වෙන එහෙම නැත්නම් කරලා දෙන්න කියලා කරන ඉල්ලීමකදී ඔයා ස්තුතිවන්ත වෙනවා වේලාසනින්ම. ගොඩක් මේ පාවිච්චි වෙන්නේ ඔෆිෂියල් කාරණාවලදී. ඊමේල් එකක් ඔයාලා එනකොට බහුලව පාවිච්චි කරන ෆ්‍රේස් එකක් තමයි thanks in advance කියන්නේ. උදාහරණයකට ඔයා කියනවා කාට හරි මට මෙන්න මේ දේ ලැබෙන සතිය වෙනකොට කරලා දෙන්න. අන්තිමට කියන්න පුළුවන් thanks in advance. Phrase number 3. Thank you anyway. මෙතනින් අදහස් වෙන්නේ ඔයාට කවුරු හරි උදව්වක් කරනවා. උදව්වක් කරාට ඒකේ ලොකු ඉෆෙක්ට් එකක් ඔයාලට වෙන්නේ නැහැ. ඒකේ ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. සමහර වෙලාවට තියෙන යා ලොකු එෆර්ට් එකක් දීලා අපිට සපෝට් කරනවා. ඒනට ඒකෙන් වැඩක් වෙන්නේ නැහැ. ඒක ඉෆෙක්ටිව් නැහැ. ඒත් ඔයා ස්තුතිවන්ත වෙනවා. ග්‍රැටිටියුඩ් ඒ කියන්නේ ඔයා යාට කෘතඥ වෙනවා. ඒකට ඔයාලට කියන්න පුළුවන් thank you anyway. Phrase number 4. No worries. මෙතනින් අදහස් වෙන්නේ ඔයාට කවුරු හරි කෙනෙක් යතින් මිස්ටේක් එකක් වෙනවා. නැත්නම් ඔයාගේ යාළුවෙක් යතින් මෙල කෙනෙක් යතින් මිස්ටේක් එකක් වෙනවා. මොකක් හරි වැරද්දක් ඔයාට සුළු දෙයක් වුණාට පස්සේ එයා ඒක ගැන අප්සෙට් එකේ ඉන්නවනම් ඔයාට කියන්න පුළුවන් no worries. It's all right. I am fine. No worries. Phrase number 5. That's a good one. Making අදහස් කරන්නේ කවුරු හරි කෙනෙක් ඔයාට විහිළුවක් කරනවා. ඒ විහිළුව මේක වට්ටම ජෝක් එකක් කියලා අපි කියන්නේ සිංහලෙන්. මේක පට්ට නම් සුපිරි නම් ඔයාට කියන්න පුළුවන් wow that's a good one. Phrase number 6. How do you know? මෙතනින් අදහස් වෙන්නේ ඔයා කාත් එක්ක හරි කතා කර කර ඉන්නකොට එයා ඔයාට කියනවා ඔයා නොකියපු දෙයක්. ඒ කියන්නේ එයා කොහොම හරි ආරංචි වෙලා එයාට කොහොම හරි නිවුස් එකක් වගේ එක ආරංචි වෙලා ඔයා කියලා නැහැ එයාට. නමුත් එයා දැනගෙන ඉන්නවා. එයා ඒක ඔයාගෙන් අහද්දී ඔයා නිකන් පුදු පිණුව ගහනවා. How do you know? Number 7. Can't complain. කවුරු හරි how are you කියලා වගේ ඇහුවොත් ඔකම හැමදේම හොඳින් නම් කිසිම ප්‍රශ්නයක් නැත්තම් ඔයාට කියන්න පුළුවන් answer එකක් තමයි can't complain. Everything is good. Can't complain. Phrase number 8. Long time no see. මේක අපි නිතර පාවිච්චි කරන ෆ්‍රේස් එකක්. Especially English speaking countries වල නිතර පාවිච්චි වෙනවා. ඒ කියන්නේ කාලෙකින් දැක්කේ. ගොඩක් කාලෙකින් හම්බුනේ නැතුව කාලෙකින් දැක්කම ඔයාට කියන්න පුළුවන් long time no see. Phrase number 9. How's it going? මේක අදහස් කරන්නේ මෙතනදී how are you කියන එකමයි. ඒ කියන්නේ මොනවද වෙන්නේ මේ දවස්වල? මොනවද කරමින් ඉන්නේ? ෆ්‍රේස් එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් කවුරු හරි හම්බ වෙනකොට ඔයාගේ යාළුවෙක් ඔයාගේ පාරේදී කොහේදී හරි ඔයාට හම්බ වෙනවනම් ඔයාට කියන්න පුළුවන් hi how's it going. Phrase number 10. What's up? මේ ෆ්‍රේස් එක අපි පාවිච්චි කරන්නේ කවුරු හරි කෙනෙක් ඔයාට හම්බ වෙනවා නම් කවුරු හරි කෙනෙක් ඔයාගේ මූණට හම්බ වෙනවා නම් දන්න කෙනෙක් ඔයාට අහන්න පුළුවන් WhatsApp කියලා. ඉතින් හැමතිස්සෙම මේක පාවිච්චි කරන ෆ්‍රේස් එකක් ඉංග්‍රීසි ස්පීකින් කන්ට්‍රීස් වල. ඉතින් අදහස් කරන්න එතනින් සිංහලෙන් කිව්වොත් මොනවද වෙන්නේ මොනවද කරමින් ඉන්නේ කොහොමද ඔයාට කියන මීනින් එක. What's up? Phrase number 11. Doesn't matter. It doesn't matter. මෙතනින් කියන්නේ අවුලක් නැහැ ප්‍රශ්නයක් නැහැ ඒක අවුලක් කරගන්න එපා. හිතන්නකෝ ඔයාගේ යාළුවෙක්ගේ අතින් ඔයාගේ පෑනක් මොකක් හරි දෙයක් කැඩෙනවා. මොකක් හරි break වෙනවා එයාගේ අතින්. එතකොට එයා upset එකේ ඉන්නේ. එතකොට ඔයා කියනවා it doesn't matter. I was gonna buy a new one anyway. ඒ කියන්නේ ඔයා ඒක අවුලක් නැහැ අවුලක් කරගන්න එපා මම ඒක කොහොමවත් අලුත් එකක් ගන්න තමයි හිතේ. අන්න ඒ වගේ දෙයක්. Doesn't matter. Phrase number 12. Sorry, I wasn't listening. දැන් ඔයාට කියන්න පුළුවන් මේක අහගෙන ඉන්න ගමන් repeat කරන්න. ඒක live session එක ගන්න ඔයාට කියන්න ඕන sorry, I wasn't listening. මෙතනින් අදහස් වෙන්නේ කරුණාකරලා repeat කරන්න පුළුවන්ද මම ඒක අවධානයෙන් නෙමෙයි හිටියේ. සමහර වෙලාවට අපි lecture එකදී phone එක පාවිච්චි කර කර හිටියා නම් කාට හරි message එකක් type කර කර හිටියා නම් අපිට අර කියන එක ඇහෙන්නේ නැහැ.
නැත්තම් කියන එක තේරුන්නේ නැහැ. එතකොට වඩා රිපීට් කරන්න නම් වඩ කියන්න පුළුවන්. Sorry, I wasn't listening. මම සම්පූර්ණයෙන්ම අහුම්කන් දුන්නේ නැහැ ඒකට. රිපීට් කරන්න පුළුවන්ද කියලා. Sorry, I wasn't listening. Phrase number 13. I didn't catch the last word. මෙතනින් අදහස් වෙන්නේ ඔයයි තව කෙනෙක් අතර කතාවක් යන අතරතුරදී ඔයාලට නොතේරෙන දෙයක් වෙනවා. ඔයාලට තේරෙන්නේ නැතුව යන අවසානයේ මොනාර කියපු දෙයක්. ඉතින් I am sorry කියනට වැඩිය ඔයාලට කියන්න පුළුවන් I didn't catch the last word. මට අවසානයේ යා කියපු ටික තේරුන්නේ නැහැ. Can you repeat? I didn't get the last word. Phrase number 14. Don't take it to heart. මෙතනින් ඔයා අදහස් කරන්නේ ඒක එච්චර හිතන්න එපා, අප්සෙට් ගන්න එපා, දුක් වෙන්න එපා. ඔයා කාගෙන හිත හදනවා. එයා මොකක් හරි නිවුස් එකක් හින්දා මොකක් හරි දෙයක් එයාට වෙච්ච දෙයක් හින්දා අප්සෙට් එකේ ඉන්නවනම් දුක් වෙනවනම් ඔයාට කියන්න පුළුවන් Don't take it to heart. Phrase number 15. Did I get you right? මෙතනින් අදහස් වෙන්නේ ඔයා යම්කිසි දෙයකට අහුම්කන් දෙනකොට ඒක ඔයාට වෙරිෆයි කරගන්න ඕනේ, සනාථ කරගන්න ඕනේ. ඔයා ඒදී තේරුම් ගත්තා කියන එක. එතකොට ඔයා යාගෙන් අහනවා මෙන්න මේක නේද ඔයා කිව්වේ. ඔයා මේක කියනවා. This is what you told. Did I get you right? ඔයා සනාථ කරගන්න ඔයාගෙන් අහනවා ඔයා මේක නේද කිව්වේ. Did I get you right? Phrase number 16. What's going on? මේක ඔයාට නිතරම ඇහෙනවා. ඉංග්‍රීසි මූවීස් එහෙම බලනවා නිතරම ඇහෙන එක. ඔයා පුදුමයටපත් වෙනවා යම් කිසි දෙයක් ගැන. ඔයා මොනවද වෙන්නේ කියලා ඔයාට හිතාගන්න බැරුව ඔයා අහනවා මොකද්ද? What's going on? මොනවද මේ වෙන්නේ? ඔයා හිතන්න ඔයා ඔෆිස් එකට යනවා. විස්තර දැනකොට හැමෝම බිසී වෙලා හේට දුවනවා මේට දුවනවා හරි කලබල තත්ත්වයක් තියෙන ඔෆිස් එකේ. ඒක උඩ අහන්න පුළුවන්. Guys, what's going on? Phrase number 17. Sorry to bother you. වා නම දන්නේ නැහැ. නම මතක වෙලානේ නම දන්නේ නැහැ. එහෙම නැත්නම් ස්ට්‍රේන්ජර් කෙනෙක් වෙන්න පුළුවන්. එයාගෙන් යම්කිසි දෙයක් කතා කරලා අහන්න ඕනේ. යම්කිසි දෙයක් දැනගන්න ඕනේ. ඒක උඩ වට කන්වර්සේෂන් එක පටන් ගන්න පුළුවන්. Phrase එකක් තමයි මේක. Sorry to bother you. Could you please tell me where the WC is? අම්මාකල මට කියන්න පුළුවන්ද? මේ කොහෙද WC එක තියෙන්නේ කියලා සමාවෙන්න ඕනේ කරදර කරා කියන අදහස තමයි තමයි තියෙන්නේ චොරිට බොදේ ඉස් නම්බර් 18 things happen යම් කිසි කෙනෙක් කරදරයකටපත් වෙලා ඉන්නවා නම් ප්‍රශ්නයකට මුහුණ දීලා ඉන්නවා නම් එයාව ධෛර්යමත් කරන්න කියන ෆ්‍රේස් එකක් මේක වර කියන්න පුළුවන් ඕ ඔය වගේ දේවල් වෙනවා ඉතින් ගණන් ගන්න එපා මොකද කරන්නේ things happen ෆ්‍රේස් නම්බර් 19 oh that explains it යම් කිසි දෙයක් වඩ නොතේරී ඉඳලා ඒ කියන්නේ ඔයා කාටද අහුම්කම් දෙනවා ඒක තේරෙන්නේ නැහැ මොකක්ද මෙයා කියුවේ ඒ කියපු දේ තේරෙන්නේ නැතුව ඉඳලා එකපාරට ඔයාට තේරෙන්න ගන්නවා මොකක්ද මේ කිව්වේ කියලා තේරුම් ගන්නවා oh that explains it හරි මට තේරුණා okay මට තේරුණා oh that explains it phrase number 20 fingers crossed එතනින් අදහස් වෙන්නේ ඔයා යම්කිසි කෙනෙක්ට සුබ පතනවා යම්කිසි දෙයක් සාර්ථක වෙන්න එතකොට යම්කිසි දෙයකින් සුබ නිවුස් එකක් good news එකක් ලැබේවා කියලා ඔයා ප්‍රාර්ථනයක් තමයි එතන කරන්නේ fingers crossed අපි positive දෙයක් බලාගෙන ඉන්නවා හොඳ නිවුස් එකක් බලාගෙන ඉන්නවා වගේ අදහසක් එතන තියෙනවා fingers crossed I hope you like the video ඉතින් phrases 20ක් ගැන අපි කතා කරා මම හිතනවා ඒක ඔයාට පහසු වෙන්න ඇති ඔයාට අල්ල ගන්න ලේසි වෙන්න ඇති මගේ explanations කියලා ඉතින් වීඩියෝ එකට කැමති නම් share කරන්න like කරන්න මොනාරි clarify කරගන්න තියෙනවා නම් comment එකක් add කරන්න ඉතින් මම english phrases තව තවත් videos වලින් අරගෙන එනවා මොකද මේ english phrases ඔයාට පහසු වෙනවා එදිනෙදා communication කරගන්න තව කාට හරි අහුම්කම් දෙද්දි මේ වගේම foreigners ලත් එක්ක කතා කරනකොට වගේ ඉතින් ඉදිරියටත් මේ videos කරන්න බලාපොරොත්තු වෙනවා මොනහරි special දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න ඒ වගේම good ගැන good ගැන exclamatory sentences idioms ගැන කතා කරපු videos අපේ channel එකේ තියෙනවා යන්න channel එකට ඒ channel එකේ videos බලන්න comment කරන්න අමතක කරන්න එපා ඉතින් අපි subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා ආයිත් අලුත්ම video එකකින් හම්බෙමු bye for now